Sudur tiga kali sampul, Rolls kaman biman, ada meduri, ada kisu zaman. Aja kata apa? Pisu pusa jangan bodi sadrana. Nih, pasca. Mungkin dia malah thaman ni deh. Mungkin tak kerana ni macam dabal mana kan ni dah kena. Negeri balla. Waham mana negeri balla? Negeri loka. Satu kim peralung. Tengi tin negeri yau. Salah ye karena dasar siau. Satu kim peralung. Tengi tin negeri yau. Nawatapang. Salah ye. Nawatapang. Salah yang magulak ni mama kiwe. Karena dah. Nawatapang dan dia kiwe. Kiwe loka. No, tegarin kau yang kaya hil lebang. Negeri Velavi ni lah salio. Mana malah bade ada meka. Nai di luka gula kalahin kaya ni ani sali. Sali itu aja nak kalahin suri. Kuat kaya ni. Salio suri ni mei mama kiri. Enang huru lek piya mesek kau kiti kalu kui. Hei mama gula ni mei. Mama jamadi pati wicca gaman topi tadi ni. Toru moru kelawala balia. Foto galah di luka. Foto galah ni mei. Mama dene kelima Mahmude kimi dia. Kelima thora genalla mora genalla. Eh mai balat dene hitagan ini. Lokka me. Apa dia morek dinaudar acang? Apa dia mora dinaudar? Eka kianda be. Samahar bita morek kallan na balagi kaurari ke dende benua. Bodak inda lokka bodak inda deme. Lokka jana di pati buna tapi irani dagat terpasé. Udah pandra apa dia moru kanda dende ada ni. Tama unni ne, itu takkan illa. Mama janadi pati venta iyande. Jaya, jaya. Apelok ketel, apelok ketel. Nang ada diurun, deh nama telokka. Diurun dunne kohi de ban tama janadi pati velat neti kota. Eh, nama macam mana? Udah payne mau kerja? Udah payne balane. Mama tama inne hine. Iuoi, muka deh kerapnya deh. Mam balu tama ni siapa telokka? Biar kita kori telarian nanti bang. Eh, telokka, kiu ane telokka. Tama me hine ke inne kele. Ehine kiwe bang mes meme mini dagat tehine agni mei mage hite sebe satu dak saha asyawak tinwa mama komar kala janadi peti venda une kiala ani ware lokka api pagade bende hegu todra kara ha mokadde pagade bende ga ai lokka champot gahala gahane pa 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 ngal lokka e puru guru me mata hitenne bang umbai mayaruna ma janadi peti satnata me ani theme kam illanada koyeda Ini dia ni apa lokka ni warna ni sekolah di mana ni bang? Apa dia ni kecian di hampiran lokka tu? Anis katil aku mau tamangi ke bicara ini. Lokka itu kotor. Minisung ke jangan adi putih deh melatam pusing ke jangan adi putih benda tu hilan ni. Mama hilan ni. Sakala wala bangge macam adi putih hati atai. Lokka kola biar ini halat. Ina wala biar ni mukad. Wala biar ni kola biar ni putih ka? Anis mage kate. Bukatwa apa? Net FM at her pass. Then you go to mirror, take an adipati in the look, the Tina Sudusukamun, other look. Matamunwa the ban netti Sudusukan, Matona Taran Sudusukan Tina. Have I Pradana Matitamai, Maggie Olue, McCoynek, Moliakne Moliakne in the day, McCoy, Catandra, and me Bamankue, Maggie Olue Tina, Harriet me his mutre, Tarwak Paella. Dawal de. Dawal koi deban tarupayan ni. Dawal lena polupara kwa dindyo ni. Mage dawal redde ke ima me tarupaya lai tiin ni. Lukka, oka wila walga tarupakwa indyo ni. Hei, mokutambo ima kiyan de. Hei, di lukka da walgi kutti na lukka. Di walgi timpat nang. Oluye tiin ni vidiak nani ban tarua. Walgi da asan ni tiin do ni. Ima tarupak ni mage tiin ni. Mata tiin ni putin te tiin o wagi tarua. Ayyo lukka, hitan te tarupak ti bunne ni. Saramak nanti puna ya, tapi ini betul pen. Hitang ni mei bang, puting. Ayo lok kapal loge na. Dawa sa kapi ar jadi hatiya koreng kan, degi lagi dera minyak hati enggau pu keng. Apu gediak ne doy olud tien ne. Gediak taruai kan dekak bang. Ayo eh, me taruai bang ar koki sa cing enggau pu keng. Bisuda bang, kena deh apa lah. Meka mei puting tat paye putaruak, matat paye putaruak. Meka. Meka mei pati cedawasama. Magi gracharya balapu. Pusutamiya kielatinwa. Kavadari dawasaka. Mama. Janadi pati vinawa mai kiela. Tarwa nisa. Tarwa nisa.
එනිසා මමත් මේ පාර අනිවාර්යෙන්ම ජනාධිපති වර්ණයට ඉදිරිපත් වෙනවා පුටින් වගේ ලොක්කා ඒ වුණ ලොක්ක තනිත්වුම් වගේම රටට කෙලවනවානේ හිම කතා කරන්න එපා අනිත්වුම් ඔක්කොම කෙලවලා ඉවරයි මම තමයි අඩුම තරමේ ඉතුරු ටික කෙලවන්න හරි ඉන්නේ දැන් එතකොට ලොක්ක ලොක්ක ජනාධිපති වුණාම පූසා කියන කෑල්ලට ඉස්සරහින් තියෙන පිස්සු කියන කෑල්ල අයින් කරන්න වෙයි නේද අනිවාර්යෙන් අයින් කරන්න වෙනවා මොකද පිස්සු කියන එක දාන්න වෙනවා හිටපු එකට එහෙම නැත්නම් ලොක්ක පිස්සු ජනාධිපති පූසා කියලා නම දාමුද හරි නෑ හරි නෑ එතකොට පූසා ජනාධිපති විතරයි පිස්සු දාන්න ඕනේ මං අර කියපු එකට අනික ලොක්ක එතකොට ගරු දාන්නත් තිබේ ගරු පිස්සු පූසා කිව්වම කැතයි නේ ලොක්ක මකරු කියන්නේපා මම ඒ ගරු කියන එක සම්පූර්ණයෙන් අයින් කරලා උඹලා ඒ කියනකොට මට කියපන් මාත්‍යා පූසා කියලා කියපන් ඒති මට හොඳටම හැබැයි මාත්‍යano කියන්නේපා පූස් මාත්‍යා කිව්වට කවන්නේ නෑ නේ එහෙම කියන්නේපා මාත්‍යා පූසා නැත්නම් මාස් පූත්‍යා ඒ කියන්නේ පාපං ඉකාරි කැතයි නෙතෙෆම් අටපාස් ලොක්කමට පොඩි ප්‍රශ්නයක් තියෙනවා මොකක්ද කියන්න බලන්න ප්‍රශ්නය දැන් පූස් ලොක මේ පාර චන්දර ඉදිරිපත් වෙනවා නම් මොකක්ද ලකුණ අපි යාමුද ලොක්ක පූස් අඩිය පූස් අඩියක් දාලා හරියන්නේ නැනේ බං අඩියක් ගන්නව නම් අවුලක් නැහැ හැබැයි පූස් අඩියක් ගන්න හොඳ නැහැ එමන ලොක්ක අපේ චන්ද ලකුණ හැටියට අපි දාමු මාළු කට්ට නැත්නම් ලොක්ක අපි දාමු දොර පොල්ල දොරටද නෑ යකෝ චන්ද ලකුණට මොකටද ඒ දොර පොල්ල දාන්නේ ඇයි ලොක්ක ලොක්කේ දා කිව්වනේ මේ දොර පොල්ලෙන් කුටි කාවකම තරු පේනවා නේද ඒ තරුවට සම්බන්ධයක් තියෙන ලොක්ක දොර පොල්ල අනික අපි කඩදරමක් කන්නේ දොර පොල්ලෙන් ලොක්ක ඒක දාන්න එපා ඒක දාන්න එපා මොකද ওই දොර පොල්ල මතක් වෙනවත් එක්කම මගේ පූස් පුරුෂ දහිරිය සම්පූර්ණ විනාශ භවණයට පත් වෙනවා එහෙම නම් ලොක්ක අපි අපේ චන්ද ලකුණ හැටියට උඹලකට කෑල්ලක් දාමුද උඹලකට කෑල්ල මතක් කරන්න එපා උඹලකට හොරෙන් කණ්ඩ ගිහිල්ලාම තමයි ওই දොර පොල්ලෙන් වැඩිපුරක්ම ගුටි කාලා තියෙන්නේ ඔක දාන්න එපා එමනම් ලොක්ක අපි දාමු අපේ චන්ද ලකුණ හැටියට සාජ මහත්තයාගේ මූණ හප්පෝ කවදාක්වත් දාන්න එපා මොකද ඔය සාජන් කාර්යයාගේ මූණ දාන්න අපි ඈතට ගිහිල්ලා දානවා දුවන්ඩමයි හිතන්නේ එමනම් ලොක්ක දැන් ලකුණක් නෑනේ අපේ චන්ද ව්‍යාපාරයට ලොක්ක අපි තරුවම දාමුද තරුව දාන්න එපා අපිට බැරිද මිනිහව දාන්න ඕන ගේකින් අපිට චන්ද දෙනවනේ මොකද ඒකොල්ල හිතනවානේ අපි මීයෝ අල්ලන්න ආවා කියලා එහෙමනම් අපේ චන්ද ලකුණ හැටියට මීයා එක මතිකව තිරණය කරමුද හැබැයි ඔක්ක ප්‍රශ්නයක් තියෙනවා මොකද්ද ප්‍රශ්නය ඔය මීයා කොයි මීයාද මේ කොෂද මීයාද බටු මීයාද නැත්නම් වල් මීයාද ඌරු මීයාද හික් මීයාද නැත්නම් ඉරිදුනක් තියෙන මීයාද ඉරිදුනක් තියෙන මීයා කොහෙද ඉන්නේ උඹේද එබඟ ටින් ටින් කර යන්නේ එහෙම නේන බං මීයක් නෙමෙයි හප්පට සීලේ ඉරදී ලේනවද මොලොක්ක අදාලම නෑනේ චන්ද ලකුණට ලේන එක්ක දාන එක අපි ඉර අපි ලිපදාමුද ලොක්ක ඒ මොකටද අපිට මේ ලේසිනේ ලොක්ක එතකොට කැම්පේන් කරන්න ඔබේ ඡන්දියේ ලිපට දාන්න එතකොට මගේ ජනාධිපති සීනේ උඹලා කියන්නේ ලිපට දාන්න කියලාද නෑ නෑ ලොක්ක ලිප කියන්නේ ලකුණනේ ඔව් ලොක්ක ඒක නියම දහසක් මිනිස්සුන්ට මේ ඡන්ද කියන එක එපා වෙලා හින්ද ඡන්ද ලිපට දාන්න කිව්වහම ඔක්කොම මේක දායි ලිපට ඒක න අපිට දායිද අපි අල්ලලා ගිහලා ලිපට දායිද අන්තිමට කරකොට්ටම් වෙච්ච ජනාධිපති කෙනෙක් තමයි ඉnde වෙන්නේ ඉවර ලොක්ක අපි ඡන්ද ලකුණට ගමු කුණු බාද්‍ය කුණු බාල්දිය මොකද ඒක තේරුම ඔබේ ඡන්දිය කුණු බාල්දියට දාන්න කියලා කියන්න පුළුවන් එතකොට දැන් අර මිනිසුන්ට ඒ පාවෙලා තියෙන ඉඳා අනිවාර්යෙන්ම මේ කුණු බාදිය දාන්න. එතකොට ඒ කියන්නේ තේරෙනවා අපිට. බැලුවාම ලොක්ක දැන් වැඩිම ඡන්ද ආරන්දි. හරි. එහෙනම් අපි ඒක තීරණය කරමුද? තුන් දෙනාත් එක එක මතකව අපි ඒක ඡන්ද ලකුණ කුණු බාදිය හැටියට තීරණය කරමු. හරියට හරි. අපි එන කුණු බාල්දිය අපි ඡන්ද ලකුණ හැටියට අපි තීරණය කරනවා. ජයවේවා. ජයවේවා. කුණු බාදිය ජයවේවා. හරි. නගර සභාවෙන් ඇවිල්ලා කුණු බාල්දිය ගෙනියන්න දෙන්න එපා. NetFM at a pass. දැන් ලොක්ක අපි මේ අපේ ඡන්ද ව්‍යාපාරයට මේ හදාගන්න ඕනේ ලොක්ක මේ මොකද මේ උපාසකේ හදන්නේ පටිපාටිගත ප්‍රකාශනේ නේ පටිපාටිගත ප්‍රකාශනයක් නෙමෙයි වං හදන්න ඕනේ ඒ ජුණ්ඩව ඒ ජුණ්ඩ
ජුණ්ඩා එකක් හදාගන්න එපා කතා කරන්න තැනකට ගිහිල්ලා. මොකද්ද ඒ ජුණ්ඩා කතාව? නෑ කොයි හරි තැනකට ගියාම කතා කරන්න ජුණ්ඩා එකක් තියෙන්න එපා. ජුණ්ඩා නෙමෙයි මං ඇජන්ටා. ඇජන්ටා. බලවැරදි දේවල් කියන්න එපා. අනේ අජන්තව අපි හරි ගස්ස ගන්න ඕනේ. අජන්තා නෙමෙයි මං ජුණ්ඩා මගුලක් කියනවා. ඇජන්ට් එක මං ඇජන්ට් එක. හරි හරි මං මේ මීටින් වල කතා කරන්න යන්නේ. ලොක්කා මම කියන්නේ ලොක්කා අපේ පක්ෂයේ විදියට අපිට මීටින් වල කතා කරන්න මේ ප්‍රතිපත්තිය තියෙන්නේ බයි. මං ඊට කලින් අපි පක්ෂයක් හදාගන්න එපැයි. අපිට පක්ෂයට ප්‍රතිපත්තිය තමයි ඊට පස්සේ හදාගන්න ඕනේ. තාම පක්ෂයකුත් නැහැ ප්‍රතිපත්තියකුත් නැහැ. මට උඹලව පෙන්වන්නත් බෑ. ඒක ලොකුවට හිතන්න දෙපා ලොක්ක දැන් ওই කවුන්සිලේ ඉන්නේ. උනුත් ආවේ කොහෙන්ද ඉන්නේ කොහෙද ඒකින්ද ප්‍රශ්නයක් කරගන්න එපා. ආපු තැන් යන තැන් පක්ෂ ගැන. ලොක්කා ඒඳ පස්සපට ලොගන්න එපා ලොක්කා. පස්සක් නෙමෙයි බං පක්ෂිය පක්ෂිය. අනිත් එක ලොකෝ ඔය දේශපාලනේ ඉන්නේ එක ගුඩුවත් හරියම ප්‍රතිපත්තියක් නැද්ද නිසා ප්‍රතිපත්ති ගැන වද වෙන්න එපා ලොක්කා. ඌල අපේ ලොක්කට පොඩි ප්‍රතිපත්තියක් තිබ්බනම් හොඳයි නේ. මටත් ප්‍රතිපත්තියක් නැහැ නේ තාම. අනික ප්‍රතිපත්තිය හදන්න ඉස්සෙල්ලා පක්ෂයක් හදාගන්න ඕනේ පුරුපුරු මතක තියාගන්න. අය මොක මොන පස්ස හදන්නේ ලොක්කා? අපි ඇවිල්ලා ගිහින් පූස් පස්සෙන්. පස්සේ නෙමෙයි බං පක්ෂය පක්ෂය පක්ෂිය. අනේ ලොක්ක මොකටද අපි පක්ෂියක් හදන්නේ? අපි පූසුනේ. එම මගුලක් නෙමෙයි බම්මන් කිව්වේ. මං කිව්වේ පූසෝ වෙනුවෙන් අපි පූස් පක්ෂයක් හදාගන්න ඕනේ නිර්මාණය කරන්න ඕනේ. ඉබලා ලොක්ක අපි එකට අපි දාගමු ඤාවන්ගේ පූස් පක්ෂය කියලා. කොහොමද මං ඕක ලියන්නවත් පුළුවන් නමද්ද? ලොක්කට පොඩි කාලේ ඉඳලා ඤායන්න ලියන්න බෑ දන්නේ දුඹ ඒක. අනිත් එක ඔය පක්ෂ කැටි කරලා ලියනකොට ලියන්න වෙන්නේ ඤා පුපේ කියලා කැතයි බං ඒක. මේ මම එකක් කියන්නම් හිත හොඳින් හොදේ. ඔය පුප්පන දේවල් මට නම් කියන්න ලෑස්තිෙන් ඉපා. උඹල දන්නවනේ මට පොඩි කාලේ ඉඳලා ඤාව් කියන වචනේ ලියාගන්න බැරුවා. පන්තියෙන් කී පරමාව එළියට දාලා තියවද? ඒ ලොක්කර කොම්පැනි වීදියේදී ලොක්කගේ මාළු කෑල්ල කිස්සුවා කියලා කම්ප්ලේන්ට් එක දාන්න ගියත් නෑ ඔක ලියන්න අමාරු නිසා. අනිවාර්යෙන් මං ඒ වගේ ප්‍රදේශයන් වලදී මට වෙන පාඩු මං විඳ දරා ගන්නවා. ඒ නිසා ඤාව් නැතුව වෙන ඕන මගුලක් දාපල්ලා පක්ෂි නම හැටියට. ඒල් ලොක්කා අපි දාමු පිපිඤ්ඤාව් පක්ෂිය. අයියෝ මේ මගේ උඹ මොකුත් අහගන්න එපා හොඳේ. මං කිව්වා නේද ඔය වගේ බැඳිච්ච අනම්මන අකුරු තියෙන ඒ පක්ෂේ වල නම් දාන්න එපා කියලා. ඉච්ච ලොකුවට කියන්න ඕනේ ලොකා පීපා පූ කිව්වා නම් ඇදින්. හරි එහෙම කියන්න පුළුවන්. කවුරු හරි මගෙන් ඒකේ වචනේ තේරුම හොත් ලියලා දෙන්න කියලා කිව්වොත් මම මොනවද කරන්න කියපන්. ඉතින් ලොක්කා ඉතර ලොකුවට හිතන්න එපා පක්ෂේ නම පිපි කඩ උදාව කියලා ලියලා දෙන්න. මේ මට ඔය වගේ දේවල් කියන්න එපා. මගේ ඇඟේ මයිල් කෙලින් වෙනවා. හරිද මට ආයි අර ඉස්කෝලේ සමය මට මතක් වෙනවා. හරි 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 ලොක්කා එහෙනම් අපි එනවා දැන්. මොන නමද? මයිල් කෙලින් වෙච්ච පස්සේ මා කැපා. අම්මේ අන්නේ පක්ෂේ නම නම් ඉතමත් වැදගත්. මකේ පානේ. මකේ පා. මයිල් කෙලින් වෙච්ච පක්ෂය. Net FM Atopas. හරි දැන් මම මේ මයිල් කෙලින් වෙච්ච පක්ෂියේ කෙලින්ම න්‍යාය පත්‍රය ලියනකම තමයි මේ ඉන්නේ. ලොක්ක දැන් අපි ණය ගෙවන්නේ කොහොමද? මේ ඔබ මගෙන් ණය ගත්තා නම් ඔබ ණය අනිවාර්යෙන්ම මට ගෙවන්න ඕනේ හොදේ. ඔබ මට ගද්දි කිව්වේ දවසින් ගෙවනවා කියලා. අද වෙන්න තුරු දුන්නේ නැහැ. හොඳ වෙලාවට ඔබ ඔක මතක් කළේ. අයියෝ ලොක්ක මේ මම ගත්ත ණයගෙන නෙමෙයි මම කිව්වේ රටක් වශයෙන් අපි ජාත්‍යන්තරයට වෙලා තියෙන ණය ටික කොහොමද ගෙවන්නේ? ජාත්‍යන්තරයට දෙන්න සින සල්ලි වලට ඉස්සෙල්ලා මගෙන් ගත්ත ණය දීපන්. ඉන්නේ ඉතින් ලොක්ක ජාත්‍යන්තරේ ණය ටික පියවුවා ගමන් මම දෙනවා අපව මගේ ණය ලොක්කට. බය වෙන්න කිසිම දෙයක් නැහැ උපාසක. උඹට ජීවිතේට ණය ගෙවන්න වෙන්නේ. මට කියපල්ලා අපි ජාත්‍යන්තරයට චර ණයද කියලා කියපන්. ඒක නම් කියන්න බෑ ලොක්කා. අයියේ මෙතන මේ බින්දු වෙන ගොඩාක් තියෙනවනේ. හරි ඉතින් බින්දු ටික ගණන් කරලා කියපන් මට. ආ බෑනේ ලොක්කා උපුරිම ගණන් කරන්න දන්නේ 18 විතරයිනේ. මෙතන මේක දැන් 1030 බින්දු තියෙනවනේ. ඉතින් එච්චර බින්දු තියෙන තැනකද මම ජනාධිපති වෙලා ඉන්නේ? මේ බින්දු ගණක් නම් ඔතන තියෙන්නේ ණය ගෙවන්න දෙයක් නැහැ නේ බං. ඔය තියෙන බින්දුවනේ අගටනේ ලොක්කා බින්දු තියෙන්නේ. මුලට තියලා ලොකු ඉලක්කම් නමේවත් තියෙනවා. හරි බං එහෙනම් බින්දු ටික ඉස්සරහට දාලා ওই ඉලක්කම් ටික පිටිපස්සට දාපන්කෝ. සුද්ධ පිළිගන්නේ? සුද්ධ පිළිගත්තත් එකයි නැතත් එකයි. උට කියපන් මෙච්චරයි ගවන්න වෙන්නේ කියලා.
ලොක්ක ඉතින් ඇත්තටම ලොක්ක අපි දැන් කොහොමද මේ ණය ගෙවන්නේ අපි කියමු අපිත් එක්ක මේ ඉන්න ජාත්‍යන්තර සමදතා නිසා අපිට ණය දුන්න ඔවුන්ගේ ළඟට ගිහිල්ලා උන්ගේ කකුල් වටේ කැරකිලා අපේ බූල් වලිගේ උන්ගේ තැන් තැන් වල ගාවලා උන්ව ෆෝම් කරලා කෙලින්ම උන්ගේ මයිලුත් කෙලින් කරවලා අපි කියමු අපි ගත්ත ණයෙන් භාගයක් අමතක කරලා දාන්න කියලා කියමු. හරි ලොක්ක මේ භාගයක් අමතක කරාගෙන ගියමු. ඒ තව භාගයක් තියෙනවනේ. හරි බං. ඉතින් ඉතුරු භාගය අපි අමතක කරලා දැම්මම මොකද වෙන්නේ? අපරේ නියමයි ලොක්ක. ඒතර භාගයක් ඒගොල්ලෝ අමතක කරනවා භාගයක් අපි අමතක කරනවා. අන්න හරි. දැන් කවුද උඩ අපේ ඇඟේ තිරනේ ඇවිල්ලා? අපේ ඇඟේ තුනත් එකයි නැතත් එකයි අපි භාගයක් අමතක කරලා දාමු. ඔන්න ඔහොම තමයි මම ණය ප්‍රතිയോഗත කරන්නේ කරලා දාන්නේ. ඒ කියන්නේ ලෝකාන්තිමර කොහොම හරි අපි ණය නෑ. කොහෙද බං අපි ණය? උන් භාගයක් අමතක කළා නම් අපි භාගයක් අමතක කළා නම් එතන කොහෙද ණය? එහෙමනම් ලොක්ක මම ලොක්කගෙන් ගත්ත ණයනොත් භාගයක් ලොක්ක අමතක කරනවද? ඉතින් වටේ කරගිලා පොඩ්ඩක් හිටියම්. ආ ඊතරම් බහතන්නේ ඊතර භාගය උඹ අමතක කරන්නද? ඔව් ඉතින් ලොක්ක ජාත්‍යන්තරයට දෙන ආදර්ශෙම අපි මෙතනත් කරමු. ලොක්ක භාගයක් අමතක කරන්නේ ඊතර භාගය මං අමතක කරනවා. හරියට හරි. එමනම් උඹ මතක තියාගෙන මං ඒක අමතක කරන්නේ. උඹත් අමතක කරන්න එපා. ණය දීපම් මගේ. ලොක්ක එතකොට අපි IMF එකට මොකද කරන්නේ? ඒගොල්ලොත් එක සාකච්ඡා කරනවාද? ඒගොල්ලන්ගේ සල්ලි එපා කියලා කියනවාද? නෑ මුකුත් කරන්න එපා. වෙන අකුරු ටිකක් දාගමු. IFM හොඳ channel එකක් කියලා අපි රටට හඳුන්වලා දෙමු. NetFM Atapas. ලොක්ක මේ හඬ ලොක්ක මේ රටේ ජනාධිපති වෙනවා නම් ලොක්කට තව සෑහෙන සුදුසුකම් ටිකක් සපුරන්න වෙනවා. මොනවද තවත් සපුරන්න තියෙන සුදුසුකම් කියනවා බලන්න. ලොක්කට පුළුවන් වෙන්න ඕනේ හොඳට ක්‍රිකට් ගහන්න, ඊට පස්සේ ඩ්‍රම් සෙට් ගහන්න, ඊට පස්සේ গিitar ගහන්න, ඊට පස්සේ සින්දු කියන්න. සින්දුලන් ඉතිරෝ නෑ බං දෙකක් තිබ්බා මැටි. පොල පොල මැටි උඩට ගන්න කරේ. බල මං කියන සින්දු අහලා නැත්තෑ. මගේ සින්දු වලට ලොකු ප්‍රතිචාරයක් තියෙනවා. ලොක්ක කොහොමද කියන්නේ ලොක්කගේ සින්දු වලට ප්‍රතිචාර තියෙනවා කියලා? ඇයි බං ජනෙල් වල වීදුරු තියෙන හින්දා එළියට සද්ද යන්නේ නැනේ? මිනිස්සු ගල් ගහලා වීදුරු ටික කෙඩුවා. කඩලා ඉවර කරලා මගේ ගීත වලට සමන් දුන්නා. එතකොට ඊට පස්සේ ලාම්පු තෙල් බෝතල් වලින් ගැවුවේ මොකද අපිට? ඒ කියන්නේ ලාම්පු තෙල් හිඟ කාලේ අපිට ආලෝකයේ තියාගෙන ගීත ගායනා කරන්න කියලායි මිනිස්සු ඒ කිව්වේ. ආලෝකයේ කිසේ වෙතත් මගේ නැට්ටේ මවිලි ටිකත් ගියා ලාම්පු තෙල් පාරට. එතකොට ලොක්කා මේ අර කොහොමද තියාගෙන හිටියේ අපි එනකම් බලාගෙන? ඒ අපිට গিitar එකක් නැති හින්දා. ඒකොල්ල গিitar එකක් වෙනුවට තමයි කොසු තියාගෙන හිටියේ සංගීතය සපයන්ද. මේ গিitar වලින් උස්සකට ඔහම කොඳු වල ගහනවා ලොක්ක. ගැහුවා ගැහුවා. සරිගම පද නිසා ඔක්කොම ඇට මිදුළු වලින් කෙලීම පැන්නා. මම ජනාධිපති වෙච්ච ගමන් ඔය සියලු තේම මම වහම නවත්තලා දානවා. ඕනම කෙනෙකුට සින්දු කියවීමේ ප්‍රජාතන්ත්‍රවාදය සුරක්ෂිත කරලා දෙනවා මම. එතකොට ලොක්ක අපි අපේ ආහාර සුරක්ෂිතතාවය ඇති කරගන්න කොහොමද? මම කෙලින්ම සාලියෝ කන එක මිනිස්සු තානම් කරලා දානවා. සාලියෝ ඇති පූසන්ත කියලා මම ගැසට් එකක් ගන්නවා. ලොක්ක මේ පොඩි ප්‍රශ්නකට තියෙන ලොක්ක මිනිස්සු නම් ඔය කියන එක අහයි. හැබැයි බල්ලන්ගෙන් තමයි බේරෙන්න බැරි වෙන්නේ. ඕකුන්ට ගැසට් කියවන්න අකුරු තේරෙන්නේ නැහැ ලොක්ක. අපි සාලේ කන්න ගත්ත ගමන් කොහෙන් හරි බල්ලෙක් ඇවිල්ලා ගා ගාලා ඔක උස්සන් යයි ලොක්ක. හරි හරි. ඒකට පිළියමක් තියෙනවා. ඒ මොකද ලොක්ක? සියලුම බල්ලෝ ටික මම ජනාධිපති වෙච්ච ගමන් චීනෙට පටවනවා. නැකතා කැතත් නැතත් බල්ලෙක් ඉන්න ඕනම තැනක රතිඤ්ඤ වැලක් පත්තු කරනවා. නියමයි ලොක්ක. ජය වේවා. නියමයි ජය වේවා. ලොක්කට. ලොක්කට අපි. ජය වේවා. අපි ලොක්කට. ලොක්කට ලොක්ක අපිට. හැබැයි මගේ ණය උඹ දෙන්න ඕනේ. ජය වේවා ලොක්කට. NetFM Atapas.